සාදරයෙන් පිළිගන්නවා අපේ යාළුවෝ හැමෝම. අද අපි වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙනවා ඔෆර් සෙට් එකක් යනවා. මේ මාසේ ඔයගොල්ලෝ දන්නවා අපේ පේජ් එකේ මොනිටර් ඔෆර් සෙට් එකකුත් යනවා. අපි ඒක ඉස්සරහට දානවා ඔෆර් සෙට් එක. අපි ඊට කලින් අද කියන්න ආවේ අපි අලුත් මොනිටර් ස්ටොක් එකක් ඇවිල්ලා තියෙනවා, ඔයගොල්ලන් බලා ගන්න පුළුවන්. අඟල් 22, 23, 24, 27 ඔය රේන්ජ් එකේ ඇවිල්ලා තියෙනවා මොනිටර් සෙට් එකක්. ෆ්‍රේම්ලස් ඇවිල්ලා තියෙනවා. ෆ්‍රේම්ලස් වලටත් ඔයගොල්ලෝ දන්නවා අපි 17500 අඟල් 22 දෙන්නේ. මේ පාර 24ත් ඇවිල්ලා තියෙනවා. ඔක්කොම Dell HP තමයි තියෙන්නේ. හොඳම කලර්ස් ක්වොලිටි ඒ වගේම හොඳම කන්ඩිෂන් උත් එක්ක තමයි ඇවිල්ලා තියෙන්නේ. HDMI slot තියෙන ඒවාත් තියෙනවා, අඟල් 23 ඒවාත් තියෙනවා. ඔයගොල්ලන්ට ගන්න පුළුවන් මේ පාර ගොඩක් අඩුවට අපි ඔෆර් එක දානවා. අපි සයිට් එකෙන් ගිහිල්ලා බලන්න. අපි සයිට් එකට නම් මේ වෙද්දි ප්‍රයිස් අප්ඩේට් කරලා තියෙන්නේ ඔක්කොම අඩු කරලා. ඒ වගේම අපි ඉස්සරහට දාන පෝස්ට් වල අපි 1 month එකත් ඔයගොල්ලන්ට ගොඩක් සාමාන්‍ය රුපියල් 2000ක් වගේ ප්‍රයිස් අඩුවෙන් කැමති අයට ගන්න පුළුවන්. නැත්නම් අපි 3 months තමයි වොරන්ටි යන පීරියඩ් එක. කැමති අයට 1 month එක ගන්නත් පුළුවන්. අපි අද මේ වීඩියෝ එකෙන් ආවේ අපේ ස්ටොක් එක පෙන්නන්න. ඒ වගේම අපේ අලුත් ගේමින් චෙයාර් එකක් ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලන්ට මේක බ්ලූ කලර් එකෙන් ගන්න පුළුවන් බ්ලූ ඇන්ඩ් බ්ලැක් තියෙනවා. ඒ වගේම මේකේ තනි බ්ලැක් එකත් ඇවිල්ලා තියෙනවා. මේකත් අපි සයිට් එක අප්ඩේට් කරලා තියෙනවා. ඔයගොල්ලෝ ගිහිල්ලා බලන්න හෝම් පේජ් එකේම තියෙනවා. අපි අලුතෙන් ආපු ස්ටොක් එක ඇඩ් කරලා. මේකෙත් ප්‍රයිස් අඩුයි සාමාන්‍ය මට මතක හැටියට මං දාලා තිබ්බේ අපේ සයිට් එක අප්ඩේට් කරලා තිබ්බේ 34500ක් හෝ 34000ක් වගේ තමයි තිබ්බේ. මේකත් හොඳ කම්ෆර්ටබල් චෙයාර් එකක්. ගත්තා එහෙම දන්නවා. ඔයගොල්ලොත් බලන්න. අපේ කලින් මේක ආවා. අපේ ස්ටොක් ඉවරලා තිබ්බේ. මේක අලුතෙන් මේ ආයි ස්ටොක් රීස්ටොක් වුණා දැන් දවස් දෙකකට විතර කලින්. මේකත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට මතක් කරන්න ඕනි අපේ ග්‍රැෆික් කාඩ් වලට ඔෆර් එකක් යනවා. අපි ඒක අද දාලා තියෙනවා වීඩියෝ එකේ. RX 6600 XT card ඔයගොල්ලන්ට 68000කට ගන්න පුළුවන් 3 months warranty එකත් එක්ක හොඳම කන්ඩිෂන් කාඩ්. ඔයගොල්ලෝ දන්න ඒ කාඩ් එක සාමාන්‍ය සමාන වෙන්නේ RTX 3060 12 GB card එකත් එක්ක. සාමාන්‍ය ඒ ප්‍රයිස් රේන්ජ් එකට වඩා ගොඩක් අඩුවෙන් RX 6600 XT card එක ඔයගොල්ලන්ට අපෙන් ගන්න පුළුවන්. රුපියල් 68000ක් වගේ එන්නේ ප්‍රයිස් එක. ඔය ටික තමයි ඔයගොල්ලන්ට මතක් කරන් තියෙන්නේ. ඒ වගේම ඔයගොල්ලෝ අපේ පේජ් එකත් එක්ක ඉන්න මේ මාසේ ඔයගොල්ලන්ට තරඟාවලි රැසක් තියෙනවා. ඔයගොල්ලෝ තරඟ කරන්න, ජය ගන්න කට්ටියට අපි තෑගි දෙනවා. ඔය ටික තමයි අපි මතක් කරන්න ආවේ. මොනිටර් කරන කට්ටියත් ඉක්මනට අපේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ප්‍රයිස් අප්ඩේට් එකක් දෙන්නම් අපි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.